ආයිබෝන් සියලුම දෙනාට මම මේ වීඩියෝ එකකින් ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ කැටයම් ලෑල්ලක් කොහොමද හදාගන්නේ කියලා. මේක පියවර ගොඩකට මම කරලා තියෙන්නේ. ඔයාලට මම මුලින් ඉඳන් පෙන්නන්නම් කොහොමද වෙන්නේ කියලා. මුලින්ම මම ලෑල්ල මට්ටම් කරන එකට ඒරියා ක්ලියරින් එක පාවිච්චි කරලා තිනවා. ඊට පස්සේ එක එක කොටස් ස්ටෙප් බයි ස්ටෙප් මතු කරගෙන යන එක තමයි මම කරන්නේ. ඒතර මුලින්ම බෝල් නෝස් එකක්, ඊට පස්සේ රීබිට් මම මෙතන සෙට් එකක් පාවිච්චි කරා වැඩේ ටිකක් කරලා ලස්සනට වෙන්න ඕන හින්දා මේක ඔයාලට වෙනස් කර කර කරන්නත් පුළුවන්. මම මේක හැම ටූල් පාත් එකක්ම ඇඩ් කරලා කරා. හැබැයි මේක සාමාන්‍ය හොඳම ක්වොලිටි එක කරත් මේ විදිහට සාමාන්‍ය මම මෙතන පාවිච්චි කරපු එකේ වර්ග අඩි 2කට විතර ගිට්ටු ප්‍රමාණයක් තිබ්බා. ඒතකොට සාමාන්‍ය පැයක් වගේ ඇතුළත මට මේක ඉවර කරන්න පුළුවන්කම තිබ්බා. තාම ඊට වඩා ගොඩක් ෆාස්ට් කපන්න පුළුවන්කමක් තිබ්බා. සාමාන්‍යයෙන් මම ක්වොලිටිය මේන්ටේන් කරගෙන මහෝගනි ලීයක තමයි කරේ. ඒකට මේක පසාරුවක් විදිහට හරි නැත්නම් මතු කරන විදිහකට හරි ක්‍රම දෙකටම කරන්න පුළුවන්. මම මේ විදිහටම කරලා බැලුවා. අවසානට කියන්නේ පසාරුව කපන එක ගොඩක් ලේසියි මතු කරලා කපනවට වඩා. මම දැන් ඔයාලට පෙන්නන්නම් මෙතන සම්පූර්ණ මේ සිමියුලේෂන් එකේ ෆයිනල් රිසල්ට් එක කොහොමද ආවේ. ඊට පස්සේ ඔයාලට මේ වීඩියෝ එකත් එක්ක මම ඇටච් කරන්නම් කොහොමද කපාගෙන යද්දි මේක ඔයාලට බලන්න පුළුවන් කොයි වගේ ක්වොලිටි එකක් එක්කද මම කපාගෙන ගියේ කියලා. මේක සම්පූර්ණ මහෝගනි ලීයකින් කැපුවේ. මොකද කැටයන් ලෑලි වලට ගොඩක් පාවිච්චි කරන්නේ මහෝගනි හින්දා. ඔයාලට ඊට වඩා කිඳි අඩු වගේ ලීයක් වුණොත් ගොඩාක් හොඳ මේ ස්පීඩ් එකකින් කපන්න පුළුවන් වෙයි. මම මේක කරේ මහෝගනි තෝරගත්තේ මොකද මේක දැනට ප්‍රසිද්ධ වෙලා තියෙන මහෝගනි හින්දා. හරි මම ඔක්කොටම මේ ආරාධනා කරනවා මේ වීඩියෝ එක සම්පූර්ණ බලන්න කියලා. මොනවා හරි දැනගන්න දෙයක් තිබ්බොත් මාව කන්ටැක්ට් කරන්න.